महामेवनाव भावनासपु संचितयात श्रद्धा मातृशालयात श्रद्धा समाज सत्कारांशयात कैलनीय विश्वविद्यालय रसायन विद्यांशयात सिविल आरक्षक डिपार्टमेंटुवत एक संविधानय करनु लबन पिवितुरु पैन पूजा पुण्य व्याप्तिये 85 වන මධ්‍යස්ථානය පැල්වත්ත සීනි සමාගමේ ජනවාස 3 වෙත ප්‍රදානය කරනවා මේ සඳහා වැය වූ මුදල රුපියල් ලක්ෂ 9කට අධිකයි දිනකට ජල ලීටර දසදහසක් පිරිපහදු කරන අතර එයින් 5000කගේ පමණ පිපාසය සංසිඳ වීමට හැකි වූ බව මෙත් සිතින් යුතුව සිහිපත් කරන්නෙමි. අපේ ගෙදර මහත්තයත් නැති වුණා. මේ ඔෆිස් එකේ හිටියේ මේ වගඩුව මරු. අවුරුදු 40 නැති වුණේ. දැන් පුතාට අවුරුදු 30ක් 40ක් වගේ හෙට වෙන්නේ. දැන් වගඩුව එක තැන. නිසා අපට හරි සතුටුයි මේ වතුර ටික දුන්න එක. අපි හැදෙන ළඟ හිට හරි. හරි සතුටුයි. අද පිරිසිදු දියබිඳකින් සිනහ නගන සීනි සමාගමේ තුන්වන ජනවාසයේ ජනතාව හිට නිරෝගී අනාගතයක උරුම කරුවන් වනු ඇත. අද දිනේ පින්වත් ඔබ ජීවත් වෙන මේ ඔබේ ප්‍රදේශයට දායාද වෙන මේ ජල පිරිපහදු ඒකකය ඔබ හැම දිනාගේම ජීවිතවලට ලැබෙන उदार संपतक विधियटाई ओब सील देना तेरुंगत युक्ते विशेषेम अपि गत्तोत् मे लंका भूमिय लंका धरणी तले कियन्नी मे लोके बहु रटवल्लेक ससंदला बलद्दी नरक एम नेत्तं मे सुदुसु नेति परिसरयक् तिबिन रटक् नोवि बलन्न मे रटक् विधियट गत्तम अपे रटे नोवेन पलतुरक् हेम गसक्म पाहि विविध परिसर तत्यंगटते पुदुमाकार सुंदर परिसरया कुरुम जातियक् अपि मे समहर रटवल तेन पिंगत्नि ए रटवललट गियाम समहरलट मुलु अक्कर दहास गानक समहरलावट किलोमीटर दह एक दास पांसी गियात गहन दाकीन लबिन एकम गास वार्गे अपे मनिमे प्रदेशें प्रदेशेट विविधाकारु पलतुरु विविधाकारु आहार नोवेवेन देयक नेति तरंग मे रटे मे भूमि अपगे मे धरणी तले मे कारणे अपि नोतेरुं गत्तोत् अपट तेरेने ने अपि कोच्चर वासनावंतैद कियला समहर विदेशिकाय समहर लंकावट आव मे तेन तेन पोस्टर गहनवा तियला देखला हेम तेनम विविधाकारी बैनर गहनवा तियन देखला ओन्नोन अय्योला ओयालगे परिसरय विनाश करगन्न अपि मे लक्ष गणं गेवला ए ओब दैंग ओब दिन मैं पिट राटिंगे ने मे उक्कुम संचारको कोटिपति एहमी ओब वगेम समाट सामान्य रेकिया करमी जीवत्ते नए औरदु विस्सति मुदल लेकतु करल तम ओग मे संचारपिनी से इतर हितल बला इच्छर मुदल व्यपहद करला एन्नट तरंग मे लंका भूमियेति वेदगत्कम मुकत्ते वेदगत्कम तमय मे भूमि तले मुलुमणिम बुद्ध शासनीय गुड़ने गुण काक बुद्रजान की धर्मेट अनुकूल गुड़ने गुण काक अभी बेंगवात्नि अनुराधपुर पोलोन्नरु मे नगनीर पलाति ने मे प्रदेश तब मे आसन्नीम जीवत्न युगधना मे आदि मे पुण्यभूमि वलट गियाम अपिट दकिन लभिन्न एक्कमेक देयाय ये तमय अपे ऐतिहासिक अपेम आचिलशील मुतुमितंगे तिबुन श्रद्धावे बले भाग्यतुन्नासिगे धर्मे किरे तिबुन
पहेदी में बाले इतर उबहिता ने एकाल मिनिस में वगा गोवित एंकरला काल बीला इन्न महांसिगता है निमेद में उक्कों पुण्य भूमि हद हद गल वली लोक विहार विहार कर इतर दयाल तिबुने ने अभी अदटा पिलिगान महावांसे आदि पोत्तल अपिट मनाकोट पहेदिली वेनवा लंकावे अभिमानवत्म युगे तम अनुराधपुर ये अभिमान अपिट केंदल दुन्नी महिंदागमनीय मेहदु महाराज अन्नासिगे आगमनीय समपे मेलोके विदेशिके पेमिनिला मेलोके लंकावट यमक संपूर्णेम तमंगी जीवितेम कैपकलाना ये तमें मेहदु महाराज अन्नासि मेबदु संपत्तियन मेबदु परिसरयक तिबेन मेबदु मे अभिमानवत इतिहासयक तिबेन जातियक मेलोके नैति तरम මේ වෙනකොට භූගත ජලයට පවා පාවිච්චි නොකරන්න තත්ත්වයට පත් වෙලා තියෙන්නේ අපේම වරදී. ඒ නිසා සමහරට ඒක ඔබේ නොවෙන්න පුළුවන්. සමහරට ඔබේ ආච්චිලා සීයලා අම්මලා තාත්තලා ගැතින් වෙන්න පුළුවන්. කෙසේ හෝ අපි විසින් අපේ පරිසරය ක්‍රමානුකූලව නසා ගනිමින් සිටින්නේ. පින්වත්නි බුද්ධ දේශනාවේ පැහැදිලිව සඳහන් වෙනවා මේ පරිසරයේ විකෘතියන් සියල්ල ආරම්භ වෙන්නේ මිනිස්යාගේ ගුණධර්මයන්ගේ හීනවීම නිසා කියලා. ඒ කියන්නේ මිනිස්යා ගුණයෙන් ඈත් වෙන්න ගුණධර්මයෙන් ඈත් වෙන්න තමයි මේ පරිසරයත් විකෘති වෙලා පරිසරයත් මිනිස්යාට හානිදායක තත්ත්වයට පත් වෙන්නේ. ඒ නිසා අනාගතේ අපි නොතේරුම් ගත්තොත් අපට ලැබී තිබෙන උරුමේ තියෙන වටිනාකම අපි ක්‍රමානුකූලව ධර්මයෙන් ගුණයෙන් ඈත් වුණොත් मिल मुदल गेनम पमनक्म जीविते अर्थे करगत्तुत अपें अन्नायतत मे समाजेतत अपे मे वटिना मातृभूमियतत हानियक् विनेकनम वलक्वन्न बेहे इति एनिसा पिंवत्ति ओब विसिं विशेषयेन मतक तबा गत युतु कारणयक् तियेनवा ए तमयि केलेहि गुण देक्कीम अपगे सम्मा संबुद्रजानन वहन्से बुद्धत्वेट पत्तेला में तुन लोकेट कियादुन पलवेनिम पाड़म तमाई केले गुण देक्कीम सम्मा संबुद्धत्वेट पत्तुन बुद्रजानन वहन्सेट सेवन सलसालपु बोधि वृक्षे मुल सति हतक वेड हिंदिमें अनिमिस लोचन पूजा वशें रुवन सक्मनादी वशें ध्यानियत समवेदीम वशें सति हताक ए बोधियत केले गुण देक्कुवा बोधियत पूजोपहार देक्कुवा अपगे बुदुरजानन वहन्से एनं पलवेनी बुद्ध वचने मे लोकेट प्रकाश करन्नट मत्तें बुदुरजानन वहन्से तमंगी सिम्म क्रियावेन्म अपट पेन्वा दीपु वटिनाम पाडम मोकक्द केले गुण देक्कीम කැලේගුණ නොදැක්කීමේ අනතුර තමයි දැන් මේ අපි හැමෝම දුක් කිතින්දින්නේ. දරුවන්ට දෙමව්පියන් කෙරේ කැලේගුණ නැහැ. බිරිඳට ස්වාමියා කෙරේ කැලේගුණ නැහැ. ස්වාමියාට බිරිඳ කෙරේ කැලේගුණ නැහැ. මොනුපුරු මොනිබිරියන්ට ආච්චි සීයා කෙරේ කැලේගුණ නැහැ. ශිෂ්‍යයන්ට ගුරුවරුන් කෙරේ කැලේගුණ නැහැ. පාලකයන්ට සමහරලාවට තමන්ගේ රටේ පුද්ගලයන් පිළිබඳව කැලේගුණ දැක්වීමක් නැහැ. හැම තැනම අරුබුද ඉපදිලා තින්නේ කෙලෙහි ගුණ නොදන්නාකම නිසා. ඒකයි මම කිව්වේ මුලින්ම ගුණයෙන් ඈත් වෙන්න අපට වරදිනවා මිසක් ඔබේ ජීවිතේ දියුණුවක් නම් ලබන්නේ නැහැ. ඒ නිසා පින්වත්නි අද ඔබට ඔබේ ජීවිතේට ඔබේ දරුවන්ට මේ ගම්මානයේ පිරිසට කායික නිරෝගී බව ලැබීම පිණිස බයක් සැකක් නැතුව පිරිසුදු පානීය ජලය ලබා ගැනීම පිණිස මේ ජල පිරිපහදු ඒකකය ඔබට උපකාරී වේවි. හැබැයි මේ ජල පිරිපහදු ඒකකයෙන් ලබා දෙන පාරිශුද්ධ පිරිසුදු ජලය ඔබට කායික නිරෝගී බව විතරයි ලබා දෙන්නේ. මේ සියල්ලටම වඩා වටිනා දායාදයක් ඔබට අපට හිමිලයි තියෙන්නේ. ඒ තමයි මේ බුදු දේශනාව. බාගිතුන් හස්සේගේ ධර්මයේ
එනිසා ඔබට පුළුවන් නම් මේ කායික සුවේ පිණිස උපකාරී වෙන බයක් සැකක් නැතුව තිබහට වතුර ටිකක් බීම පිණිස මේ පැන් ටික ලබා ගැනීම පිණිස ඔබට උපකාර කරන ලද සියලුම දෙනා වශයෙන් මං හිතන්නේ මේකට දායකත්වය දරපු බොහෝ දෙනෙක් ඉන්නවා දැන් විශේෂයෙන් සිහිපත් කළ යුතුයි මේ ජලපිරිපහදු ඒකකයේ සඳහා මූල දායකත්වයේ දරන්නේ දුබායිහි වෙසෙන ශ්‍රී ලාංකිකයින් පියතිස්ස මහත්මා ස්වර්ණමාලා මහත්මිය චතුරි ගමගේ මහත්මිය කසුරි ගමගේ එන් අනුරංග හෂාන් ගමගේ සිරිසමන් සිරිවර්ධන උපුල් සුමනසේකර කියන මේ මහත් මහත්මීනුත් ඒ වගේම ශ්‍රද්ධා රූපවාණී නරඹන සදහැවතුන් පිරිසම හිත මේ මොහොතේ අපත් සමග පිරිසක් සම්බන්ධ වී සිටිනවා මේ සදහැවතුන් සෑම සියලු දෙනා වෙනුවෙනුත් භාග්‍යතුන් වහන්සේ වෙනුවෙනුත් ඒ වගේම ඔබේ ගමට මේ ජලපිරිපහදු ඒකකයේ ලබා දීම පිණිස යම් කෙනෙක් වචනෙන් හෝ උදව් උපකාර කළාද ඒ සියලු දෙනාට කෙලෙහි ගුණ දක්වන්න පුළුවන් ඔබට එක කටයුත්තක් තියෙනවා ඒ තමයි ඔබගේ මනස සුවපත් කරන ඒ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ පිළිපදින්න වෙන මොකවත් නෙමෙයි මේ වටිනා මාතෘ භූමියේ අපට තියෙන වටිනාම සම්පත්තිය බුද්ධ ශාසනයයි මේ වටිනා මනුස්ස ජීවිතයේ ලැබුණු මොහොතේ අපට පින්දහම් රැස් කර ගැනීම පිණිස ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින සෑයක් තියෙනවා නම් ඒ මේ මාතෘ භූමියේ හරියට මුළු ලංකාවම ගත්තම රන් කරඬුවක් වගේ කොයි තරම්නම් සර්වඥන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අරහන්තක ධාතුන් වහන්සේලා ශ්‍රාවක පුත්‍රයාණන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා මේ භූමියේ වැඩ සිටිනවාද එතකොට පුණ්‍ය භූමියක වාසය කරන කෙනෙක් විදිහට අපි පිනට නැඹුරු විය යුතු නොවේද ඒක අපිට ලැබුණ ලාභයක් නොවේද ඉතින් ඒ නිසා පින්වත්නි ඔබත් මමත් දවසින් දවස දවසින් දවස ජරාවෙන් පහර කමින් ලෙඩවීමෙන් පහර කමින් ක්‍රමානුකූලව අපි මරණය කරා ලං වෙලා දිනක මේ ආයුෂ අතහැරලා අවසන් කරලා දායි හොඳයි අපි මේ ජලපිරිපහදු ඒකකයේ මුලින්ම ලබා ගත්තා වූ ඒ පිරිසුදු පානීය ජලයේ අග්‍රභාගයේ අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමි පූජාම වෙත්වා කියන අදහසින් කියන්න කවුරුත් මේ විදියට මාගේ ස්වාමියෝ බුදුරජාණන් වහන්සේ සියලු රාග දේශ මෝහ ප්‍රහාණය කළසේක විතරාගී වූසේක විතදෝසී වූසේක විතමෝහී වූසේක සියලු අකුසල ධර්මයන් ප්‍රහාණය කළසේක සියලු කුසල ධර්මයන් උපදවාගත් සේක සිත කය වචනය පිරිසිදු කළ සේක අම්මා මහ නිවන සාක්ෂාත් කළ සේක බුදුරජාණන් වහන්සේ
दस बलधारी वन सेक विशारद ज्ञानी वन सेक महाकारुणिक वन सेक महाप्रज्ञायति सेक निसे अनंत अप्रमाण गुणताओ ए भाग्यवत्तो अरहत्तो गौतम नमो बुदुरजानन वहंसे उदिशा मे जल पिरी पहादु एक कयिन निपयुनाओ पिरी सिदु सिसिल पेन अग्र भागय लिसिन पूजा करमि पूजा विवा पूजा करमि पूजा विवा पूजा करमि पूजाम विद्वा मे पहन्नालोकय मे सुपिपुनु सुवंद मल मे पतिरेन सुवंद दुम पूजा करमि पूजा विवा पूजा करमि पूजा विवा पूजा करमि पूजाम विद्वा साधु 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 यदि आप विशेष सीपत कलियुत मे वेनुकोट मे जलपिरीपहदु एकक मे हसु पस्वनीक यदि मे रसकल सीलु पुण्य धर्म्या पिंकमति सीलु देवबमुंट अनुमोदं करमु सीलु देवियो मे पिंदक बला सतुटिं अनुमोदं वित्वा एवगेम मे पुण्य व्याप्रति आ सह अपे जीवितवलटत् मे आकारिं पिंदहं रस करगेनीम पिनिस अपट धर्मीय कियादुन अपगे गुरुदेवोत्तम कल्याण मित्र पिन्नत लोकु स्वामीन वहन्सेट मे सीलु पिं अनुमोदं वित्वा उन्हांसे निदुक् वित्वा नीरोगी वित्वा दीर्घसंपत् लभत्वा उतुम धर्मावबोधिं सेनसेन्नट मे सीलु पिं हेतुपकार वीवा एवगेम श्रद्धा मादिजालिय गरु अनुशासक पिन्नत अलुदिनी सुबोधि नायक स्वामींद्रन वहन्सेट मे सीलु पिं अनुमोदं वित्वा वेडम अवदाल पिन्वंत महा संगरुवनट मे पिं अनुमोदं वित्वा महामेवना भावना सपुवासी रटवासी लोकवासी සියලුම පින්වත් ස්වාමීන් වහන්සේලා මේ සියලු පින් අනුමෝදන් වෙත්වා පින්වත් අනගාരികා මෑණියන් වහන්සේලා මේ පින් අනුමෝදන් වෙත්වා පැවිදි අපේක්ෂක දූ පුතුණුවරු මේ පින් අනුමෝදන් වෙත්වා නිදුක් නිරෝගී සුවපත් භාවය ලබත්වා උතුම් ධර්ම අවබෝධ කරීමේ වාසනාව උදා වෙත්වා මෙම ජලපිරිපහදු ඒකකය 85 වන මෙම ජලපිරිපහදු ඒකකය ඉදිකිරීම සඳහා මූල්‍ය දායකත්වය දරන ලබන ඒ ඩුබාහි වෙසෙන ශ්‍රී ලාංකිකයින් ඒ වගේම පියතිස්ස මහත්මයා ස්වර්ණමාලා මහත්මිය චතුරි ගමගේ කසුරි ගමගේ එන අනුරංග හෂාන් ගමගේ කියන මහත් මහත්මීනුත් ඒ වගේම ඒ පෞල්වල එල්.එස්. දිසානායක මෑණියන් චන්ද්‍රසිරි සහ චන්ද්‍රලතා දෙමව්පියන් සුමනසේකර සහ තුෂාරි ධම්මිකා දෙමව්පියන් එවගේම සීතා කුරුපු මෑණියන්ට සිරි සමන් සිරිවර්ධන සහ ඒ පවුලේ සැමටත් ඒ වගේම උපුල් සුමනසේකර සහ ඒ පවුලේ සෑම සියලු දෙනාටමත් පින් අනුමෝදන් වීම පිණිස තමයි පින් රැස් කර ගැනීම බලාපොරොත්තුෙන් තමයි මේ පින්කම සිදු කරනු ලබන්නේ. ඉතින් මේ සඳහා සහ සම්බන්ධ වන වචනයකින් හෝ උදව් උපකාර කළ
දැක බලා සතුටු වුණ සෑම සිළු දිනාටම මේ සියලු පින් අනුමෝදන් වෙත්වා එනම් සඳහන් කළ නම් සඳහන් නොකළ හැම දිනාටම මේ පින් අනුමෝදන් වීමෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා කායික මානසික සැප සැහැල්ලු උදා වේවා උතුම් ධර්ම අවබෝධ කිරීමේ වාසනාව ලබත්වා ඒ වගේම විශේෂයෙන්ම මේ දායකත්වයේ දරන පින්වතුන් නමින් මිය යන්නට යෙදුන ලෙවරන්සිනා ගුණසේකර විමලා ප්‍රනාන්දු ආතර් ජුවානිස් ටීඑන් අබේවීර පියාණන් සීඑස් අබේවීර මෑණියන් නිහාල් බද්දේවිතාන මහත්මා පීකේ සිරිවර්ධන ජිනදාස වාද්දුගේ යන පියවරුන් ටීඑම් පොඩිමණිකේ මහත්මිය ඇතුළු මේ දායකත්වයේ දරූ සෑම සිළු දෙනා නමින් මිය පරලෝ යනට ේදුන අප සෑම සිළු දෙනා නමින් මිය පරලෝ යනට ේදුන ඒ වගේම මේ ජනාවාස තුන ප්‍රදේශයේ ජීවත්ව සිට මිය පරලෝ ගිය සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා පරලෝ වශයෙන් සැපෙන් සැපේටපත් වෙත්වා වහ වහ සසර දුකින් අත් මිදෙත්වා ඒ වගේම මේ සඳහා මේ පුණ්‍ය ව්‍යාපෘතිය සිදු කරගෙන යෑමේදී බොහෝ සහායක් ලබා දෙන සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් විශ්‍රාමික මේජර් ජෙනරාල් රංජන් ලමාහේ වගේ මැතිතුන් ඇතුළු පැලවත සීනි සමාගමේ ඒ සීලෝම සේවීනියුතු මහත් මහත්මීන් ඒ සභාපතිතුමන් අධ්‍යක්ෂ මණ්ඩලයේ සෑම සිළු දෙනාම මේ මොහොතේ සිහිපත් කරන ඔවුන් සෑම සිළු දෙනාටම මේ පින් අනුමෝදන් වෙත්වා සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කායික මානසික සැප සැහැල්ලුව ලබත්වා උතුම් ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා අවසාන වශයෙන් පින්වත්නි ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ ශ්‍රද්ධා රූප වාහිනිය නරඹන ඒ වගේම ලක්විරු ගුවන් විදුලිය ශ්‍රවණය කරන ශ්‍රද්ධා මාධ්‍ය ජාලයත් සමග ශ්‍රද්ධා සමාජ සත්කාර ඒකකයත් සමග නිරන්තරයෙන් රැඳී සිටින ඒ ශ්‍රද්ධා ධර්මදාන සමාජික පින්වතුන් හැම දිනාටමත් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා ප්‍රදේශවාසී ඔබ සෑම සියලු දෙනාටමත් මේ පින් අනුමෝදන් වෙත්වා ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ ශ්‍රද්ධා සමාජ සත්කාර ඒකකයේ සේවීනියතු දිවා රාත්‍රී වෙහෙසෙන අපගේ ඒ දරුවන් හැම දිනාටම මේ සියලු පින් අනුමෝදන් වෙත්වා සියලු දෙනා නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායු සම්පත් ලබත්වා උතුම් ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වේවා මේ වනතුරුම හරියට පෑන් පොදක් ලැබුණේ නැහැ අපට ලැබුණු දායාදය තමයි වකුගඩු රෝග හා විවිධාකාර රෝග වර්ග අපට සද්දා ආයතනයෙන් මහත් සම්පතක් ලැබලා දුන්නා ඉතින් මේ සද්දා ආයතනයේ දරුවන්ටත් ඩුබාහි අපි වෙනුවෙන් පරිත්‍යාග කළ අපට මේ සත්කාරය ලබා දුන් ඒ සියලු මහත්ම මහත්මීන්ටත් මම මේ අවස්ථාවේ පින් අනුමෝදනා කරනවා. වතුර ටිකක්වත් බොන්න අපිට හරියට තිබුණේ නැහැ. 10ක් 12ක් විතර වකුගඩු රෝගීන් නැති වෙලා ගියා අපට. අපිට මේ ලැබුණු ජල සම්පත තාමත් වටිනවා. ඩුබායි රාජ්‍යයේ වෙසෙන සෑහෙන දුක් මහන්සි වෙලා හම්බ කරන මුදලකින් අපිට මේ වගේ දෙයක් ලබා දුන්නට ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. මෙම උතුම් පින්කමට දායකත්වය ලබා දුන් ඩුබායි වෙසෙන ශ්‍රී ලාංකිකයින් පියතිස්ස මහත්මා, ස්වර්ණමාලා මහත්මිය, චතුරි ගමගේ, හසිරි ගමගේ, එන් අනුරාධ, අශාන් ගමගේ, සිරිසමන් සිරිවර්ධන, උපුල් සුමන සේකර යන මහත්ම මහත්මීන් සහ ශ්‍රතා රූපවාහිනිය නරඹන සැදැවතුන් මෙම උතුම් පින්කමෙහි වැතිපර දායකත්වයේ කොටස්කරුවා. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට SCO YouTube channel එක subscribe කර සීනුව සලකුණ ඔබන්න.